සුබ දවසක් වේවා යාළුවනේ. අදත් අපිට රැකියා ඇබෑර්තු කිහිපයක විස්තර ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන ඇබෑර්තුව මෙතන තියෙනවද කියලා. නැති වුණොත් යාළුවනේ මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මොන වගේ රැකියාවක්ද හොයන්නේ, මොන පළාතෙන්ද හොයන්නේ කියලා. ඒ වගේ උදව්වක් අපිට කරලා දෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. එහෙනම් යාළුවනේ වැඩි කතා ඕනේ නෑ, අපි යන්න ඕන වීඩියෝ එකට. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරලා තියන්න. බෙල් අයිකන් එක දාලා තිබ්බොත් අපි ගේන අලුත්ම වීඩියෝ එක අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. යාළුවනේ අද මුල්ම රැකියා අවස්ථාව තමයි විදේශ රැකියාවක්. රියල් වේ විදේශ රැකියා ආයතනයෙන් තමයි මේ ඇප්ලිකේෂන් එක ඉදිරිපත් කරන්නේ. කාන්තාව ඔබට සති තුනෙන් පිටත් වීම සම්පූර්ණ නොමිලේ කියලා දෙනවා. පාස්පෝට් නැතත් ඇතත් එන්න කියනවා මෙයාලා. කුවේට්, ඩුබායි, සවුදි, කටාර්, ලෙබනන්. ඉතින් රට යන්න කැමති නම් මෙන්න මේකට ඇප්ලයි කරලා බලන්න. මේක යාළුවනේ ශ්‍රී ලංකාවේ තියෙන ඇබෑර්තුවක්. කොහෙද විස්තර තියෙන්නේ? කඩුගන්නාව. ඉතින් හේනවල කඩුගන්නාව ශාඛාව සඳහා මැෂින් ඔපරේටර් වරියන් බඳවා ගැනීම දැන් සිදු කරේ කියලා දෙනවා. ආකර්ෂණීය වැටුපක්, අතිකල දීමන ඇතුළු තවත් දීමන රැසක් නවාතැන් නොමිලේ දැන්ම අමතන්න 077 585 110 5. ඉතින් කඩුගන්නාව මේක නුවරට කෑගල්ලට කිට්ටුව. ඉතින් නුවර කෑගල්ල කෙනෙක් නම් ඔයා චුට්ටක් මේ ගැන අවධානය යොමු කරලා බලන්න. ඉතින් ඔය චුටි නංගිලා මල්ලිලා වගේ මේ වීඩියෝ එක බලනවා නම් චුට්ටක් දන්න කියන කෙනෙක් එක්ක ගිහින් ඒ තැන් වලට යන්න. මොකද අද කාලේ හරි අමුතු සමාජයක් තියෙන්නේ. ඉතින් යන්න අපි යන් ඊළඟ ඇබෑර්තුව මොකද්ද කියලා බලන්න. මීළඟ රැකියා ඇබෑර්තුව තමයි යාළුවනේ Power Hands කියන ආයතනයක. ඉතින් ආකර්ෂණීය වැටුප 50,000න් ඉහළට කියලා තියෙනවා. දැවැන්තම වගා ආයෝජන සමාගමක් මේක. අප සොයන්නේ අවුරුදු 20ත් 60ත් අතර කාන්තා පිරිමි කණ්ඩායම් කළමනාකරණ හැකියාවක් ඇති අය, පාරිභෝගිකයන් හැසිරීමේ මනා පළපුරුද්දක් ඇති අය, රක්ෂණ බැංකු හෝ මූල්‍ය ක්ෂේත්‍රයේ මනා පළපුරුද්දක් ඇති අය. ඉතින් බලන්න යාළුවනේ ඔයාලා මේක සෙට් වෙනවද කියලා. අපි මෙයාලා ෆෝන් නම්බර් එකක් දීලා තියෙනවා 072 652 85 11. ඉතින් ඒ අංකයට යාළුවනේ කතා කරලා බලන්න ඔයාලට මේක සෙට් වෙනවද කියලා. එහෙනම් යාළුවනේ අපි යමු ඊළඟ ඇබෑර්තුව මොකද්ද කියලා බලන්න. මේක යාළුවනේ හොටෙල් ඇබෑර්තුවක්. දිවයිනේ ප්‍රමුඛ පෙළේ හොටෙල් සඳහා සේවකයින් දැන් බඳවා ගන්න ලැබේ කියලා තියෙනවා. කුක්, කැෂියර් එකට, බාබන්, bell boy, kitchen helper, room boy, waiter. ඉතින් මෙන්න මේ අංශ වලට මෙයාලා බඳවා ගන්නවා කියලා තියෙනවා යාළුවනේ. දැන් මම අමතන්න කියලා ෆෝන් නම්බර් එක දීලා තියෙනවා 077 32 05 945. ඉතින් ඔයාලට කෝල් එකක් දීලා බලන්න මේක සෙට් වෙනවා නම් ඇප්ලයි කරලා වැඩේ කරගන්න යාළුවනේ. අපි යමු ඊළඟ ඇබෑර්තුව මොකද්ද කියලා බලන්න. රැකියා අවස්ථාවක්. ඔබත් දක්ෂ චෙෆ් කෙනෙක් නම් මෙන්න චෙෆ් කෙනෙක්ට අවස්ථාවක් තියෙනවා යාළුවනේ. අපෙන් ඔබට ක්ෂේත්‍රයේ ප්‍රවීණයන් සමග ඉගෙන ගැනීමට අවස්ථාවකුත් තියෙනවලු. සුහදශීලී වෘත්තීය පරිසරයක්. ඉතින් යාළුවනේ ෆෝන් නම්බර් එක දාලා තියෙනවා, විස්තරේ දාලා තියෙනවා. චුට්ටක් බලන්න 074 288 0163. ඉතින් යාළුවනේ බලන්න ඔයාලට සෙට් වෙනවා නම් කතා කරලා බලලා වැඩේ කරගන්න. අපි යමු යාළුවනේ ඊළඟ ඇබෑර්තුව මොකද්ද කියලා බලන්න. කුරුණෑගල පැත්තේ තමයි මේ ඇබෑර්තුව තියෙන්නේ යාළුවනේ. මාසයකට ලක්ෂ ගණනින් උපයන්න කේක් හදන්න. ඉතින් කේක් හදන්න තමයි මේකේ තියෙන්නේ. ෆෝන් නම්බර් එක දීලා තියෙනවා 077 33 02 289. කේක් වර්ග, අයිසිං කේක්, ඒ වගේ විස්තර ගොඩාක් තියෙනවා යාළුවනේ. ඉතින් වීඩියෝ එක බලලා කෝල් එකක් දීලා ඔයාලට සෙට් වෙනවද කියලා බලන්න.